ඔය මේ WhatsApp එක කිව්වා, WhatsApp සම්බන්ධ මට පොඩි අත්දැකීමක් තියෙනවා. මේ දැන් සාමාන්‍යයෙන් අපිට WhatsApp message එකක් ආවහම අපි එක්කෝ WhatsApp app එක ඇතුළට ගිහිල්ලා chat එකට ගිහිල්ලා ඒකට reply කරනවා. සමහරක් වෙලාවට වෙන වැඩක් කර කර ඉන්නකොට notification එකේ reply කරන්න පුළුවන් නේ. කොහොම හරි මගේ හිටපු girlfriend කෙනෙක් මේ හිටපු girlfriend කෙනෙක්. ඉතින් මේ girlfriend මත මේ ඒක ලොකු affair එකට ගියේ නෑ අපි. ඒ කියන්නේ හරි ගියේ නෑ. ඒ කියන්නේ affair එකක් කතා බහ. ඔව්, affair පටන් ගන්න තමයි හැදුවේ. හැබැයි මේ හරි ගියේ නෑ. මේ WhatsApp එකේ දැන් සමහරක් වෙලාවට මං දැන් වෙන මොකක් හරි වැඩක්. WhatsApp එකේ ෆෝන් එකේ. YouTube එකේ සින්දුවක් අහනවා හරි මොකක් හරි. එතකොට මැසේජ් එකක් ආවම ඉතින් මං අර නොටිෆිකේෂන් එක රිප්ලයි කරනවා. මොකක් හරි කොහොම හරි එයාට ඒක තේරෙනවා. එයා මගෙන් අහනවා ඇයි මේ උඩින් රිප්ලයි කරන්නේ? ඔයාට මේ WhatsApp එක ඇතුළට ගිහිල්ලා මගේ මේක chat එකේ ඉඳන් රිප්ලයි කරන්න බැරිද උඩින්? ඒ කියන්නේ එයා හිතන්නේ මං අර උඩින් රිප්ලයි කරන එක එයාව නිකන් ගණන් ගන්න නෑ නිකන් එයාට රිප්ලයි එක දාන්න. දැන් ගොඩක් සෑහෙන රණ්ඩු යනවා ඔකට. දැන් මම කොහොම හරි රිප්ලයි එක දානවනේ. ඒ ප්‍රශ්නය උඩින් දැම්මත් යටින් දැම්මත් WhatsApp එක ඇතුළට ගිහලා දැම්මා රිප්ලයි එක දානවා.